ඒ අඹ ගෙඩියක් තියෙනවා. කඩමුද? අම්මෝ බෑ බං, මේ උඩ උඩ වැඩි. මොකද්ද උඹලා මහා කම්මැලි එක්ක. රුපියල් 50ක් තියෙනවද කියන්නේ? රුපියල් 50ක් නම් තියෙනවා. මොකටද? සිගරට් එකක් ගහමුද කියලා. සිගරට් ගන්න දැන් කඩේට යන්න එපා බං. ඔය කඩේට යන්න ගියාමම විනාඩි 15ක් විතර යනවා. මොකද්ද බං උඹලා මහා කම්මැලි එක්ක බං. මොකද්ද බං? ඒ මුදලාලි එනවා. අම්මට උඩු මුදලාලි. යකෝ සිගරට් එකට සිගරට් පැකට් එකක්ම ඔය ඉන්නේ ළඟට. ආ පුතාලා මුදලාලි. අම්මෝ මුදලාලි මහත්තයා මතක් කරා විතරයි. අනේ මාව මතක් කරා කියන්නේ උඹලා මොකක් හරි කුණු ගොඩක් දෙන්න තමයි. නෑ නෑ මුදලාලි. අපි මේ කඩේ පැත්තේ එන්න හැදුවේ සිගරට් එකක් ගන්න. ආ සිගරට් දෙන්නම්කෝ, සිගරට් එකක් ඇද්ද? තියෙනවද? අම්මෝ මුදලාලි මහත්තයා දෙයියෙක්. අඩේ අඩේ දෙයියෝ නෙවෙයි, දෙයියෝ ඉන්න උඩ. මම මුදලාලි තමයි. අපෝ හරි හරි ඔන්න ඔය 50 දීලා දාපන්. ආ 50? අඩේ 50 කරන්න බෑ. 70යි 70යි. 70? එන ගහනවනේ මුදලාලි ඩෝං ගාලා ඔතනටම. දැන් බලන්න මල්ලිලා කඩේට ගිහලා ගන්න ගියාම යන වියදම පෙට්‍රල් වලට වියදම් යනවා. කාලය යනවා, මහන්සි යනවා. රුපියල් 70යි. මල්ලිලා ගියා නම් රුපියල් 80ක් විතර යනවා. එහෙම නෙමේ. අඩු කරලා දෙන්න. එහෙම කරන්න එපා. අපි හැමදාම බිස්නස් කරන කොල්ලෝනේ. හරි, හරි. හැමදාම ගන්න එනවා. මොකද්ද 1 minute, 1 minute. හරි. 68කට තමයි දෙන්න පුළුවන්. එතනින් එහාට නම් ශතයක්වත් අඩු කරන්න බෑ. මේ වගේ 65ක් දෙන්න, 65කට. 65ට කරන්නේ කොහොමද? අන්තිම ගාන 68යි. එතනින් එහාට නම් කතා කරන්න එපා. ආ ආ ආ ආ. හ්ම්. මුදා ඉන්න. ඉන්න පොඩ්ඩක් අපි දාලා යාලා ගිනි පෙට්ටි ගිනි පෙට්ටි ගිනි පෙට්ටි. ලයිටරේ තියනවා දෙන්නද? මුදලාලි දෙයියෙක්. ආ මගේ පුතානේ අර අතන ඉන්නේ. කවුද අර ගිරව වගේ ඉන්න ඩයල් එක? අම්මට උඩු. දයාසිරියාගේ පුතා මුදලාලියා සෙට් වෙලා කියන්නේ මොකක් හරි මගෝඩි වැඩක් තියෙනවා. හිටහංගු බලන්න. ඒ මචං ඈ උඹලා තාත්තා එනවා. මේ දැක්කා දැක්කා උඹ දැක්කා. ගහේ කොලයක් කඩපන්, කොලයක් කඩපන්. ගස්වල කොළ කඩන්න එපා. දැන් දැක්කොත් දැක්කොත් අනිවාර්යෙන් දන්නවා. හරි. දැක්කේ ෂේප් එකේ ඉඳපන්. උඹලා මොකද මෙතන කරන්නේ? මුදලාලි? මොකද්ද අර කකුලෙන් පෑගුවේ? ඇත්ත කියපන්. අනේ මහත්තයා මම මොකුත් පෑගුවේ නෑ මහත්තයා, මේ මල්ලිලානේ. තොපි සිගරට් බිව්වනේ. මට ගඳ එනවා යකෝ. අනේ මේ මට යන්න ඕන මහත්තයා, මොකද කඩේ ඇරලා ආයේ. මලේ එහෙනම් මං ගිහලා එන්නම් මලේ. බෑ බෑ පොඩ්ඩක් ඉන්න, පොඩ තරඟේ පාවා දෙන්න එපා. ඉන්න. මං පොඩි උන්ට සිගරට් දුන්නානේ. අනේ මහත්තයා මේ මුන් පොඩි උන්ද මේ 21 ප්ලස්. ඔව්. මුදලාලි දෙනවා තමුසේ යත. අනේ අප්පා මගේ අත මගට දෙමිනේ. හරි ඉඹ ගන්නකෝ මහත්තයා, ඉඹ ගන්නකෝ. තොපි සිගරට් බීලා තියනවා යකෝ. වල් රිලවා. අනේ මහත්තයා කිව්වේ වල් ගිරවා කියලාද රිලවා කියලාද? ගිරවද? පුතා. තෝ වර මෙහාට. තෝ දයසිරියාගේ පුතානේ. දීපන් බලන්න අත. මනේ මාමේ මං නම් බිව්වේ නෑ. මම ඉඹලා බලන්නකෝ. තොපි හැදිලා ඉවරයි යකෝ. බිව්වේ නෑ. පොඩි උන් නේද උඹලා? නෑ. ගඳ නෑනේ. මට ගඳ එනවා යකෝ. ආ මේ බිව්වේ නෑ. ගන්න එපා මට ගන්නම බිව්වේ නෑ. ආ මට තෝව තමයි උවමනා කරලා තිබ්බේ. මං තෝව හැදුවේ මේවට නෙමෙයි යකෝ. කෝ ගනින් තෝගේ අත. අනේ අප්පා මොකද්ද අතේ ෂීන් එක? හොප්පා.